අයිබෝවන් ඔබ එක්වන්නේ ස්වාධින රූපවාහිනී මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගයි ප්‍රථමයෙන් ප්‍රවෘත්ති සිරස්තල ලංකාවේ මත්ජාවාර මහා අපරාධ මඩින්න ජාත්‍යන්තරයත් එක් වෙයි පොලිසියට වැඩ පෙන්වන්න ගිය චම්යාත් මරුට වැල්ලේ සාරංගත් කටුනායකදී කොටුවේ ඉංගිනියා ගලදී පැහැරගත් දැරිය පොලිස් මෙහෙයුමෙන් යලි දෙමව්පියන්ට කොරෝනා වී දුලසුන මරණයත් වාර්තාවේ දේශීය ප්‍රවෘත්ති සංවිධානාත්මක අපරාධ කල්ලේ සමාජිකයෙකු වන චමින්ද එදිරිසූරියේ හෙවත් චමියා නැමැත්තා පොලිස් වෙඩි ප්‍රහාරයකින් ජීවිතක්ෂයට පත් වුණා ගම්පහ උරුතට කළුපාද මසලදී පොලිසිය සමග ඇති වූ වෙඩි හුවමාරුවකදී මෙම පාතාලකඩී සමාජිකයා මරණයට පත්ව ඇති බව පොලිසිය සඳහන් කළා පෑලියගොඩ දිසා අපරාධ විමර්ශන අංශයේ මගින් චමියා නැමැති අපරාධකල්ලි සමාජිකයා කැලණිමුල්ල ප්‍රදේශයේදී අත්අඩංගුවට ගත්තා. ඔහු සතු ගිනිඅවි සහ මද්‍රව්‍ය සොයා ගැනීමට යමින් සිටියේදී ගම්පහ කළුපාල මාසලදී ශරීර කෘත්‍යයක් සඳහා වාහනයෙන් බැසීමට අවශ්‍ය බව සඳහන් කර ඇති අතර එහිදී පොලිස් නිලධාරියෙකුගේ ගිනිඅවි උදුරා ගැනීමට ඔහු උත්සාහ දරා තිබෙනවා. තවත් පොලිස් නිලධාරියෙකු පෙරණා වෙඩි තැබීමේදී තුවාල ලැබූ අපරාධකල්ලි සමාජිකයා ගම්පහ රෝහලට ඇතුළත් කිරීමෙන් පසු ජීවිතක්ෂයට පත් වූ බවයි පොලිසිය සඳහන් කළේ. මෙහිදී පොලිස් නිලධාරියෙකුද තුවාල ලබා ඇති බව අප වාර්තාකරුවන් සඳහන් කළා. 2001 වර්ෂයේදී මනුෂ්‍ය ඝාතනයක් සම්බන්ධයෙන් පෑලියගොඩ විශේෂ අපරාධ විමර්ශන ඒකකය මොහුව අත්අඩංගුවට ගත්තා. 2004 වර්ෂයේදී රුවන්වැල්ල ප්‍රදේශයේදී වාහනයක් සොරකම් කිරීම සම්බන්ධයෙන් රුවන්වැල්ල පොලිසිය අත්අඩංගුවටද පත්ව තිබෙනවා. 2015 වසරේ කඩුවෙල මහේස්ත්‍රාත් අධිකරණයේදී සමයක් නැමැති අපරාධ කල්ලි නායකයාට පිස්තෝලයකින් වෙඩි තබා බරපතල තුවාල සිදු කිරීම සම්බන්ධයෙන් අධිකරණයට කරුණු වාර්තා කර තිබෙනවා. 2015 වසරේ සැප්තැම්බර් මාසයේදී දුම්පේ නගරයේදී විශේෂ කාර්ය බලකාය නිලධාරීන් ඔහු අත්අඩංගුවටගෙන වැඩිදුර පරීක්ෂණ සඳහා නවගමු පොලිස් ස්ථානයට බහර දී ඇති බවයි පොලිසිය සඳහන් කළේ. 2017 වසරේ පෙබරවාරි මාසයේදී කළුතර බන්ධනාගාරයේ රැඳවියන් ප්‍රවාහනය කළ බස් රථ දෙකකට වෙඩි තබා රැඳවියන් සිව් දෙනෙකු සහ බන්ධනාගාර නිලධාරීන් දෙදෙනෙකු ඝාතනය කර තවත් බන්ධනාගාර නිලධාරීන් තුන්දෙනෙකුට බරපතල තුවාල සිදු කිරීමේ සිද්ධියද ප්‍රධාන සැකකරුවන්නේ මොහුයි. මේ අතර ගමගේ සාරංග ප්‍රදීප් හෙවත් වැල්ලේ සාරංග නැමැති අපරාධ කල්ලි සමාජිකයා ඇතුළු තුන්දෙනෙකු දිවයිනෙන් බැහැරව යාමට උත්සාහ ගැනීමේදී කටුනායක ගුවන්තොටුපළ මගී පර්යන්තයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. කේරළ ගංජා ජාවාරම්කරුවෙකු වන රණසිංහ ආරච්චිගේ ඉෂාර ලක්මාල් අංගුඩ ලොක්කාගේ ගෝලෙන් දෙදෙනෙකු වන කතලුව ලියනිගේ බුද්ධික සංජීව සහ තාබ්දීන් මොහොමඩ් සුබීර් අත්අඩංගුවටපත් සෙසු අපරාධ කල්ලි සමාජිකයින් වනවා. සමුද්‍රීය මද්‍රව්‍ය ජාවාරම සංවිධානාත්මක අපරාධ සහ ත්‍රස්තවාදය මැඩලීමට අදාළ කටයුතු වලදී ශ්‍රී ලංකාවට සහාය ලබා දීමට සූදානම් බව එක්සත් ජාතීන්ගේ මද්‍රව්‍ය සහ අපරාධ පිළිබඳ කාර්යංශය පවසනවා. කෙසේ වෙතත් නීතිපති දප්පුඩි දෙලිවේරා මහතා සහ එම සංවිධාන නිලධාරීන් අතර ඊයේ දිනේදී සාකච්ඡාවක් පැවැත්වූ බව නීතිපති සම්බන්ධීකාරක රජයේ අධිනීතිඥ නිෂාරා ජයරත්න මෙනවිය ප්‍රකාශ කළා. ඊයේ දින ගරු නීතිපතිතුමා ඇතුළු ජ්‍යෙෂ්ඨ නිලධාරීන් පිරිසක් ශ්‍රී ලංකාවේ සිටින එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මත්ද්‍රව්‍ය හා අපරාධ පිළිබඳ ප්‍රධාන නියෝජිතයා සහ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ජාත්‍යන්තර මත්ද්‍රව්‍ය ජාවාරම් කටයුතු පිළිබඳ සහ සංවිධානාත්මක අපරාධ සහ ත්‍රස්තවාදය පිළිබඳ සමුද්‍ර විශේෂඥයෙකු සමග නීතිපති නිලමැදිරියේදී සාකච්ඡා පැවැත්වුවා. එම සාකච්ඡාවල පසුබිම වූයේ කලාපීය වශයෙන් ජාත්‍යන්තර මත්ද්‍රව්‍ය ජාවාරම් කටයුතු සහ අනිකුත් අපරාධ සහ ත්‍රස්තවාදී කටයුතු සම්බන්ධව පවතින නෛතික ගැටලු සහ කලාපයට අදාළ විමර්ශන ගැටලු සම්බන්ධයෙන් වූ කරුණු බවට සඳහන් කරනවා. තවද එම සාකච්ඡාවලින් මෙම රටට ජාත්‍යන්තර අපරාධ වලින් සිදුවන උවදුරු සහ බලපෑම් ගරු නීතිපතිවරයාගේ දැඩි සැලකිල්ලට භාජනය වුණා. එසේම එම සාකච්ඡා විවෘතව හා ඉතා සාර්ථකව සිදුවුණු බවට මේ අවස්ථාවේදී සඳහන් කරනවා. ජාතික බෝන රෝග විද්‍යායතනයේ ප්‍රතිකාර ලැබමින් සිටි කොරෝනා රෝගී කාන්තාවක ඊයේ රාත්‍රියේදී ජීවිතක්ෂයට පත් වූ බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය පවසනවා. 47 හැවිරිදි එම කාන්තාව ඉන්දියාවේ සිට පැමිණ ඇති අතර ඇය හෘද රෝගයකින්ද පිළුණු බවයි එම මධ්‍යස්ථානය පවසන්නේ.
අද උදැසන වන විට මෙරටින් COVID-19 ආසාදිතින් 6 දිනක හඳුනා ගැනුණා. ඔවුන්ගේ නෙක්කයිකු එක්සතරා බේමින් රාජ්‍යයේ සිට පැමිණ මුලදී නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි අයෙක්. දෙදෙනෙකු කුවේට් සිට මෙරටට පැමිණ ඇති අතර අනෙක් පුද්ගලයින් ඇමරිකාව සහ ඉන්දියාවේ සිට පැමිණි පුද්ගලයින්. ඒ අනුව මෙරටින් වාර්තා වන සමස්ත රෝගීන්ගේ සංඛ්‍යාව 2947ක්. ඉන් 2798 දෙනෙකුම පූර්ණ සුවය ලබා තිබෙනවා. 138 දෙනෙකු ප්‍රතිකාර ලබන අතර කොරෝනා බවට සැක සහිතව වෛද්‍ය අධීක්ෂණය යටතේ ප්‍රතිකාර ලබන්නේ 65 දෙනෙකු පමණයි. ඊයේ රාත්‍රියේ මියගිය කාන්තාවද සමග මේ වන විට මියගිය රෝගීන්ගේ සංඛ්‍යාව 12ක්. කන්දකඩු සහ සේනපුර මද්‍රව්‍ය නිවාරණ ප්‍රතිකාර සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානයට සම්බන්ධ සියලු ආසාදිතීන්ගේ සංඛ්‍යාව 629ක් වෙනවා. ඉන් 508 දෙනෙකුම පුනරුත්ථාපනය වන රැඳවූවන්. නිරෝධායන මධ්‍යස්ථානවල සිටින 161 දෙනෙකු නිරෝධායන කටයුතු අවසන් කොට අද දිනේ නිවෙස් බලා පිටත්ව යාමට නියමිතයි. ඒ අනුව 31171 දෙනෙකු නිරෝධායන ක්‍රියාවලිය අවසන් කර තිබෙනවා. ඊයේ දිනේ තුලදී PCR පරීක්ෂණ 1710ක් සිදු කර ඇති අතර මෙරටදී සිදු කළ සමස්ත PCR පරීක්ෂණ සංඛ්‍යාව 2,2907ක්. මේ අතර කෙන්යාවේ නයිරෝබි සිට ශ්‍රී ලාංකිකයින් 106 දෙනෙකු අද උදෑසන දිවයිනට පැමිණියා. ඩුබායි සහ දෝහා කටාර්හි සිට ශ්‍රී ලාංකිකයින් 160 දෙනෙකුද අද අලුයම දිවයිනට පැමිණිය අතර ඔවුන් සියලු දෙනා නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කෙරුණා. චෙන්නයි සහ ඕස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර සිටද ශ්‍රී ලාංකිකයින් පිරිසක් දිවයිනට පැමිණි බවයි ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ සඳහන් කළේ. වයස අවුරුදු 12ක් වන දරුවන් සහ අවුරුදු 12ට වැඩි සියලුම පුද්ගලයන් වුහුණු ආවරණ පැළඳිය යුතු බව ලෝක සෞඛ්‍ය සංවිධානය නිවේදනය කරනවා. එම සංවිධානය නිකුත් කළ නවතම මාර්ගෝපදේශවලයි මෙය සඳහන් වන්නේ. කුඩා දරුවන් මාර්ගයෙන් වෛරස ව්‍යාප්තිය සිදුවන ආකාරය පිළිබඳ මෙතෙක් පැහැදිලි සාධක හමු වී නැති බව එම සංවිධානය පවසනවා. කෙසේ වුවද වයස අවුරුදු 5ට අඩු දරුවන්ට වුහුණු ආවරණ පැළඳීමක් අවශ්‍ය නොවන බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය තවදුරටත් පවසන්නේ. COVID-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේ වන විට ලෝපුරා 2,33,82,946 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන්ගේ සංඛ්‍යාව 1,59,09,731ක්. වෛරසය ආසාදනය හේතුවෙන් මරණ 8,08,703ක් වාර්තා වනවා. රටවල් සහ ස්වයංපාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. එක් දිනක් තුල ඉන්දියාවෙන් වාර්තා වූ වැඩිම ආසාදිතීන් සංඛ්‍යාව වන 70,068 වාර්තා වුණේ ඊයේ දිනේ. ඒ සමගම එරට සමස්ත ආසාදිතීන් සංඛ්‍යාව 130 ඉක්මවා තිබෙනවා. ගත වූ පැය 24ට වාර්තා වූ මරණ 918ත් සමග සමස්ත මරණ සංඛ්‍යාව 57,000කට ආසන්නයි. වෛරස ආසාදිතීන් සොයා සිදු කරන පරීක්ෂණ වේගවත් කිරීමට ස්පාඤ්ඤ බලධාරීන් පියවරගෙන තිබෙනවා. මැඩ්‍රිඩ් නුවර වැසියන් පරීක්ෂණ කටයුතු සඳහා දිගු පෝලිම්වල රැඳී සිටින ආකාරය එරට මාධ්‍ය වාර්තා කර සිටියා. ස්පාඤ්ඤයෙන් නැවත වරක් ආසාදිතීන් වාර්තා වීමයි පරීක්ෂණ කටයුතු වේගවත් කිරීමට හේතුව. කොරෝනා වෛරසය කුමන හෝ ස්වරූපයකින් සදාකාලිකවම ලොව තුල පවතුණු ඇති බවට බ්‍රිතාන්‍ය විද්‍යාඥයින් පිරිසක් සඳහන් කරනවා. වෛරසයෙන් ආරක්ෂා වීමට නම් එකම විසඳුම වෛරසයට එරෙහි එන්නතක් ලබා ගැනීම බවයි ඔවුන් පවසන්නේ. වසර දෙකක් ඇතුළත වෛරසය සම්පූර්ණයෙන්ම පාලනය කළ හැකි බවට ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන පසුබිමක ඔවුන් මේ බව සඳහන් කිරීම විශේෂත්වයක්. මහා සංඝරත්නයේ අනුශාසනා පරිදි කටයුතු කිරීමට වත්මන් රජය බැඳී සිටින බව අගාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. කුරුණෑගල මහා සංඝ සමුළුව අමතිමනුයි අගාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ. බුදුදහමට ව්‍යවස්ථාවෙන් ලබා දී ඇති ස්ථානයේ රැකගෙන ඉදිරියටත් කටයුතු කරන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මෙහිදී අවධාරණය කළා. බුදුදහමට මෙන්ම අනෙකුත් සියලුම ආගම්වලට එක හා සමානව සැලකෙන බවයි අග්‍රාමාත්‍යවරයා කියා සිටියේ. වයඹ පළාතේ ප්‍රධාන අධිකරණ සංඝනායක පූජ්‍ය රැකව ජිනරතන ස්වාමින් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය සහ මැති ඇමතිවරුන් රැසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. 2015 පරාද වෙලා අපි ගෙදර ගියන් පස්සේ එතැන් සිට 2019 දක්වා මහා සංඝරත්නයත් මේ රටේ ජනතාවත් අනන්ත දුක් විඳා යහ පාලනය ජාතිය නිර්වත් කළා ආගම නිර්වත් කළා අනාගත උපන් නූපන් පරපුරම නිර්වත් කළා කරන්න පුළුවන් හැම ව්‍යසනයක්ම මේ අවුරුදු 4 මාස තුල ඇති කළා. ආණ්ඩු තුල ගෝත්‍රික ආණ්ඩු තිබුණා. රටේ නීතිය තුල ගෝත්‍රික නීති ක්‍රියාත්මක කළා. බිහිසුණු යුගයක් පහුගිය අවුරුදු 4 මාස තුල අපිට උරුම කළා. කොරෝනා වසංගතයෙන් අපේ අනාගත උපන් නූපන් පරපුරට අබේ දාන දුන්නේ අගමැතිතුමනි ඔබතුමාගේ ශක්තිමත් පදනමින් ගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ දර්ශනයෙන් බෝවන්සීලා මේ මැතිවරණ ව්‍යාපාරයේදී අතිවිශිෂ්ට ජයග්‍රහණයක් මට ලබා දීම පිළිබඳව ඒ සඳහා කැපවීම පිළිබඳව මම බෝවන්සීලාට ණය ගැතී බෝවන්සීලාට ස්තුතිවන්ත වෙනවා.
अभी हम अवस्था कदम गुरु महासंघरत्ने शासना पारधि शेलुम जाति इंटेक वगेम संलग्न वगेम इवगेम शिल आगमिक अंत अभी सामान संलग्न वगेम सीट हेत् दिखट कदा वेडी पिरीस बौद्ध अन्वश्य मेरटे कटयुत कर विशेषतन व्यवस्था बाधित रेगगेन कटयुत कर इंगिनियागल दीवर गम्माने निवसकट एतिलुवी पहरगिन गिय वयस अवुरुदु हतरहा मारक दरियाक स्वागनीमट पोलीसिय समत्तुना अद अलियुम तुनट पमन मेम निवसट किसियम पुद्गलेगु एतिलुवी मव समग निदा सिटी वयस अवुरुदु हतरहा मारक पमन दरिय पहरगिन गोस् तिबेनवा यतुरु पदियकिन किलोमीटर देकहा मारक पमन दुराक मेम पुद्गलया दरिय रगिन गोस् तिबेनवा मव अवधिवी बलन विट दरिय नोमति बेविन असलवासीन समग एक्व ऐसेवीमट कटियुतु कर ऐति बवाय अपवार्ता करवान सदाहन कले इंगिनियागल पोलीसियट अनुबद्धव कटियुतु करन सिविल आरक्षक बटयकु सिय राजकारी संदहा यन अतुरुतुरुदे दरुविकु हंडन हंड ऐसे एम स्थानेट गोस् सेककरु सह पहरग दरिय सुयगनीमट समत्वुना सेककरु एम होते बीमत्व सिटी बवाय पोलीसिय संदहन कले पूज्य अतुरलिये रतन स्वामीन वहांसेट कोलंब ज्येष्ठ पोलिस अधिकारी कार्यालयट प्रकाशयक् लबा दीमट अद पेमिनी नय दनुम दी तिबुना एत उन्वांसे नपेमिनीम संबंधयेन नीतिय क्रियात्मक कल युतु बव पूज्य वेदिनिगम विमलदास स्वामीन वहांसेगे संबंधीकरण लेखम पूज्य हुणुपिटिये चंद्रसिरि स्वामीन वहांसे पवसनवा मा विसिन पे जनबल पक्षे महालेखम पूज्य वेदिनिगम विमलदास आमदुरन वहांसे पहरगनीम संबंध पूज्य अतुरली रतन आमदुरन वहांसेट एरहिव करपु पेमिनील संबंध विभागयट गनीमट अद दिन अपि केंदवला तिबुना अतुरली रतन आमदुरु ईये दवसे पोलिस निलधारीन्ट दनुन दुन्न अद उदे नमेट अनिवार्यम पोलिसियट ऐविल्ला प्रकाशयक् लबा देन बवट नमुत मे वनते कुन्वहांसे ऐविल्ला नै पहदुलो पेनवा उन्वहांसे मे अवस्थावेन मग हरिनवा අත්නොමත්තික විදිහට කටයුතු කරන්න රත්නහාමුදුරන්ට අයිතියක් නැහැ. උන්වහන්සේ පාර්ලිමේන්තුවේ ඇවිම මේ රටේ අපට ඡන්දෙ දුන්න ජනතාවගේ බලාපොරොත්තුව නෙමෙයි. වේදිනගම හාමුදුරුව නිදහස් කරන්න කටයුතු කරන්න. මැතිවරණ කොමසාරිස්වරයා ඔබ තවදුරටත් කල්මරන්න අවශ්‍ය නැහැ. පොලිසියෙන් ඉලා සිටින්නේ වහම නීතිය ක්‍රියාත්මක කරන්න රත්නහාමුදුරන්ට එරෙහිව. දෙමළ භාෂාව පැරණිම භාෂාව බවට පාර්ලිමේන්තු මන්ත්‍රී සීවී විග්නේෂ්වරන් මහතා ප්‍රකාශ කළද ඔහුගේ දරුවන්ට දෙමළ භාෂාව භාවිත කිරීමට නොහැකි බව නුවරඑළිය දිස්ත්‍රික් සංවර්ධන කමිටු සභාපති එස්.බී. දිසානායක මහතා පවසනවා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙකු ලෙස දියුරුම් දීමෙන් පසු හඟුරංගිත ප්‍රදේශයේ සංවර්ධන ව්‍යාපෘති කිහිපයක් ආරම්භ කිරීමේ අවස්ථාවට එක් වෙමිනුයි එස්.බී. දිසානායක මහතා මේ බව සඳහන් කළේ විග්නේශරන් යා ප්‍රභාකරන් ගේ ලොකු අපච්චෙන්නේ නෑන්නේ ඉතින් විග්නේශරන් පාර්ලිමේන්තුවේ ආවිලා දොහු කිව්වා ලංකාවේ පැරණිම භාෂාව සිංහල භාෂාව නෙවෙයි දෙමළ භාෂාව කියලා ඒක ඇත්ත නෙවෙයි ලංකාවේ ඊටත් එහා ගිය භාෂා තියෙනවා ඒ තමයි අපේ පුරාණ වැඩි ජනතාවගේ භාෂාව ඊටත් එහා ගිය අපට පැරණි භාෂාවක් තියෙනවා ඒ තමයි යක්ෂ භාෂාව ඒ යක්ෂ භාෂාව ඒ යක්ෂ පරපුරු වලින් අපි පැවතෙන බවට සාධක සාක්ෂි පුරා විද්‍යාවේ ඕන තරම් තියෙනවා ඊට පස්සේ දෙමළ සිංහල යක්ෂ වැඩි මේ සියලු දෙනාගේ භාෂා එකට එකතු වෙලා තමයි ගොඩනැගිලා තියෙන්නේ සිංහල භාෂාව. එහෙනම් සිංහල භාෂාවේ යක්ෂ වචන තියෙනවා. අපට උරුම වෙච්ච යක්ෂයෝ නාගයෙක් එක්ක හැදිච්ච වැඩිච්ච පරපුරක් මේක. හැබැයි මේකේ ද්‍රවිඩ භාෂාව, ද්‍රවිඩ ජනතාවගේ සංස්කෘතිය, ඒ ආගම් වල මහා සම්මිශ්‍රණයක් තියෙනවා. ඒ අපේ භාෂාවෙත් එහෙමයි. ඒ නිසා ඉතින් විග්නේශ්වරන් දෙමළ භාෂාව තමයි මගේ පරණ භාෂාව කියන්නේ ඉස්සෙල්ලා මම විග්නේශ්වරන්ට කියනවා දරුවන්ට දෙමළ උගන්වලා ඉන්න කියලා. දරුවන්ට යාගේ දෙමළ බෑ. මෙරට ඖෂධ මාෆියාව සම්පූර්ණයෙන්ම පිටුදැකීමට කටයුතු කරන බව රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා පවසනවා. ඖෂධ නිෂ්පාදන සැපීම සහ නියාමන රාජ්‍ය අමාත්‍ය දුහුරෙන් පිදුම් ලැබූ මහාචාර්ය චන්න ජයසුමන මහතා පිළිගැනීමේ උත්සවයක් ගලින් බිඳුනු වැව ප්‍රදේශයේදී පැවැත්වුණා. හුරුළු කතරගම දේවාලයේ වැඳ පුදා ගැනීමටද අමාත්‍යවරයා කටයුතු කළා. මෙහිදී මාධ්‍ය වෙත අදහස් දැක්වූයේ මහතා සඳහන් කළේ මෙරට ඖෂධ නිෂ්පාදනයේද වේගවත් කරන බවයි. ජනතාවගේ ප්‍රධාන ඉල්ලීමක් වුණේ මොරගහ කන්දෙන් මහවැලි වතුර හුරුළු වැවට ඒ වගේම හුරුළු ව්‍යාපාරයට ලබා දෙන වැඩපිළිවෙල හැකි ඉක්මනින් ආරම්භ කරන්න කියලා මේ පිළිබඳ අධිකරු ජනාධිපතිතුමත් ඒ වගේම අග්‍රමාත්‍යතුමත් වාරි මාර්ග අමාත්‍යතුමත් සමග සාකච්ඡා කරලා මේ ජනතාවගේ ඉල්ලීමට හැකි ඉක්මනින් විසඳුමක් පිළියමක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේ ප්‍රදේශයේ ග්‍රාමීය මාර්ග සහ අධ්‍යාපනය නගා සිටුවීම සඳහා උන්ගේ විශේෂ ඉල්ලීම් ඉදිරිපත් වුණා. ඒත් එක්කම ඉදිරි කාලයේදී රටේ ඖෂධ නිෂ්පාදනය වැඩි දියුණු කරලා මේ රටේ ඖෂධ මාෆියාව බිඳහෙලන්න කටයුතු කරන්න මා බලාපොරොත්තු වෙනවා. කෝට්ටේ රාජමහා විහාරස්ථානයේ ශ්‍රී දළදා මහා පෙරහැරේ පළමු කුඹල් පෙරහැර ඊයේ වීථි සංචාරය කළා.
ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ රජ මහා විහාරාධිපති ශ්‍රී කල්යාණී සාමගුරු ධර්ම මහා සංඝ සභාවේ උපනාම ලේකකාධිකාරී පූජ්‍ය අලුත්නුවර අනුරුද්ධ ස්වාමීන් වහන්සේගේ අනුශාසනා පරිදි පෙරහැර සංවිධානය කෙරුණි. कोटे श्रीनाग विहारे सिट वीधि संचारे करमीन कोटे ऐतिहासिक रज महा विहारस्थाने वित पेरहर गिवदुना उडरट सहा पहतरट नरतनांग रसकीन पेरहर वार्नवात वीधि बुना लबन सिनसुरादा अवसन रंदूरी पेरहर वीधि संचारे किरीमट नेमिताई कोटे देवन्नाव असबटती देकेपी में मंगल्ले सिदु किरनवा दलदा महा पिरहर सौख्य नीति रीति अकुरटम पिलिपदिमीन खडीत सिद्धकर अन्नट राज महाविहार सदायक सभावस्थान संगमे कोट मिरियान पागोड बेद्दगान अपे सतर पेरवे दायक कादीन मे दलदा पिरहरट एकतु वेनवा एनिसा विशेषयेन्म अपे रटटत अपे सिलुम बेतिमतुन्टत मे वायरस रोग पीडा दुर्कल दीला රටට සාමය සමගිය සතුටින් යුතුව නිදුක් නිරෝගී භාවය සැලසේවා කියලා දලදා සමිඳුගේ ආශිර්වාදය කෝටි මහ බල සම්පන්න සම්මාල් බණ්ඩාර දැරිමුණ්ඩ දෙවියන්ගේ දේව ආශිර්වාදය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ऐतिहासिक बेलनविल रज महा विहारस्थाने पेरहर मंगल्ये अवसन दिन यादाई कोविड-19 वायरस हेतुवेन मेवर पेरहर मंगल्ये दिन हतरकट पमनक सीमा किरीमट विहारस्थ दायक सभाव सह पेरहर कमिटुव तीरणे कर तिबेनवा पावड पेरहर विहारस्थाने नगिनहिर वाहल कडिन पिटत्व विहार मावत बेलनविल विमल रत्न अनुनाहिमी मावतोसे पेमिन प्रधान वाहल कडिन विहारस्थानेट एतुलु वुना अद दिन पेवती देकपीवे उत्सवेन सह देवदानेन पसु पेरहर मंगल्ये अवसन वुना मे अतर ऐतिहासिक बेलानविल रज महा विहारस्थाने अभिनवे निधिकल सर्वज्ञ धातु मंदिर विवृत किरीम सिदुकिरुना एकोटे श्री कल्याणी सामग्री धर्म महासंघ सभावे महानायक अतिपूज इत्यापाने धम्मालंकार स्वामी वहांसेगे प्रधानत्वेनु शिरंति राजपक्ष महात्म्य अमात्य गामिनी लुकुगे पार्लिमेंतु मंत्री विजयदास राजपक्ष यन महत्रुनेतुलु पिरिसक मेम अवस्थावट एक्वुना मेदिरिगिरिय कहमिलिया प्रदेशे गोविंद सदहा लबादी अति बित्तर वीतुकयकट वल्वी वर्ग्याक कलवंबी अति बवट एम गोविंद चोदना करनवा कृषिकर्म दिपार्थमेन्तु लबादी अति मेम बित्तर वीतुकय गोविंद भावित कर अति अतर पसुगिय यनकन्नेदे अस्वेन्न अडुवी मत समग स्वयमेली मक्सिदु कर तिबेनवा एहिदी पिनीगु सत्ते बित्तर वी समग वल्वी वर्ग्याक्द कवलंबी अति बवई नोमिले लबादी अति मेम वी ගොවීන් 35 දිනකු වගා කර ඇති අතර එම සෑම කුඹුරකම වල්වි පැලැති බව අප වාර්තාකරුවන් සඳහන් කළා මේ සම්බන්ධයෙන් සොයා බලන ලෙස ගොවීන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා දැන් මේ මාස 3යි දවස් 5කට කපන්න පුළුවන් කිව්වා දැන් මාස දැන් 4ක් වෙන්න එනවා දැන් වතුරත් වහලා තියෙන්නේ මම මොන තරිකර තියෙන්නේ බොල්නේ වී නැවෙන්නේ තියෙන්නේ හාල් ලැටයක් කියලා මේ දකින්නවත් තියෙනවද නැහනේ කල්ලිකාරයෝ වගේ නෙවෙයි ගොයියා කියන්නේ සනිකරම දුප්පත් මිනිස්සු දෙයියන්ගේ පිටයි කියලා මේ ගන්න විතරයි කොයි හොඳ යාලක් කියලා වීඩියෝ ගන්න පුළුවන් තිබ්බ එකම ගන්න වතුර ටිකක් ආයේ මේ ගන්න විතරයි ඒකටත් මේ විතරියක් කියලා මේ ජරාවියක් දීලා වෙලා මිනිස්සු නැත්තරම නැති කරලා දැම්මා මේ ගොවි මහතුරු ඔක්කොම ණය වෙලා තියෙනවා බුදුමා විදියකට මේ ගොයියෝ ටික අසරණ කරලා තියෙන්නේ ඒ හින්දා මේක කෘෂිකර්ම මාත්‍යතුමාගේ දැඩි අවධානය යොමු කරලා මේකට පරීක්ෂණයක් පවත්වලා සහනයක් ලබා දෙන්න කියන එක තමයි ඉල්ලීම කරන්න තියෙන්නේ මේ අතර තම නිෂ්පාදන සඳහා සාධාරණ මිලක් ලබා දෙන ලෙස මාතරේ දිස්ත්‍රික්කයේ ගොරකා වගාකරුවන් රජයෙන් ඉල්ලා සිටිනවා මේ දිනවල ගොරකා අස්වැන්න නෙලීම ආරම්භ කර ඇතත් නිසි මිලක් නොලැබීම නිසා අස්වැන්න නෙලීම අතහැර දමා ඇති බවයි ගොවීන් පවසන්නේ වියලි ගොරකා නිෂ්පාදනය කිරීම සඳහා විශාල කාලයක් සහ ශ්‍රමයක් වැය වෙන බැවින් නිසි මිලක් නොලැබීම හේතුවෙන් තමන් මෙම ක්‍රියාවලියෙන්ද ඉවත් වූ බව ඔවුන් කියා සිටිනවා මාතරේ දිස්ත්‍රික්කයේ මඩවල යටවත්ත රත්තොට උකුවෙල ආදී ප්‍රදේශ රැසකින් ඉහළ ගොරකා අස්වැන්නක් වාර්තා වුණා කිලෝ එක 125 විතර තමයි අපි දෙන්නේ මේ මිල සාධාරණද මදිද මේක හැබැයි මදි මොකද දන්නා දැන් මේවා වේලන්ඩ ආරමේ ගෑන මාසයක් වෙන්න ඕනේ කල්ලන් එනල්ල විදුද කරලා අවුගේ දාලා දුකට මාසෙ වෙන්න ඕනේ ඒ වුණාට දැන් අද වෙලඳඹලේ හැම බඩුව මිල බලනකොට මේ මිල මදි ගොරක පරලක් මේ වින්න දුක ගැන කියන්න වැඩක් නැහැ ඉතින් ගොර කිලෝ 6ක් විතර අපි දුන් ගහලා වේලන්ඩට කිලෝ එකක් හදාගන්න ඒ තරම් දුකක් නෙවෙයි කලින් අපි 300 ගානකට දුන්නා 350ට වගේ 400ට වගේ දුන්නා දැන් මිලක් නෑ හරියකට ගොර කලට දනවදහනේ විදේශ ප්‍රවෘත්ති වෙත අධික උෂ්ණත්වය සහ අකුණු ගැසීම නිසා කැලිෆෝනියා ප්‍රාන්තයේ හටගත් ලැව් කිඩි හේතුවෙන් පුද්ගලයන් 6 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා.
ඊයේ දින තුල පමණක් අකුණු ගැසීම් 100ක් පමණ වාර්තා වූ බවයි කැලිෆෝනියා ප්‍රාන්ත බලධාරීන් සඳහන් කරන්නේ. කැලිෆෝනියා ප්‍රාන්තය තුල ව්‍යසන තත්ත්වයක් ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ප්‍රකාශයට පත් කර තිබෙනවා. ලැබුගිනි හේතුවෙන් ගොඩනැගිලි 700ක් පමණ සම්පූර්ණයෙන් විනාශ වුණා. අක්කර මිලියනයක් පමණ මේ වන විටත් ගිනි ගැනීමට ලක්ව ඇති බවයි කැලිෆෝනියා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව නිවේදනය කරන්නේ. ලැබුගිනි මැඩ පැවැත්වීමට ගිනි නිවන බටයින් 14,000ක් පමණ යොදවා තිබෙනවා. ඉන්දියාවේ නිදහස් සටනේ පුරෝගාමියෙකු වූ මහත්මා ගාන්ධි භාවිත කළ උපැසිවල බ්‍රිතාන්‍යයේදී පවුන්ඩ් 260,000කට වෙන්දේසි කෙරුණා. මෙම උපැසිවල ඊස්ට් බ්‍රිස්ටල් නැමැති වෙන්දේසි සමාගමේ තැපැල් පෙට්ටියට කිසියම් පුද්ගලයෙකු දමා ගොස් තිබුණා. අදාළ පුද්ගලයාගේ මාමා කෙනෙකුට මහත්මා ගාන්ධිම 1920 දශකයේදී මෙම උපැසිවල පරිත්‍යාග කොට තිබූ බවයි සොයා බැලීම්වලදී හෙළි වී ඇත්තේ. ගාන්ධි භාවිත කළ උපැසිවල රැසක් මෙලෙස විවිධ අවශ්‍යතා ඇති පුද්ගලයින්ට වරින් වර ලබා දී තිබෙනවා. ඒ සමගින් ස්වාධීන රූපවාහිනී මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. සුබ දවසක් ඔබට.